මේ තියෙන ඉතින් අපිට බීජ නෑ. බීජ ලැබෙනකන් කියලා පාති සැකසුවා. සෞභාග්‍යකටත් කතා කරා ගන්න උත්සාහ කර ගන්න බෑ. ඉතින් පුළුවන් ඉදිරියට පාති සකස් කරලා රෙඩි කරලා තියාගෙන ඉන්න. නමුත් බීජ ගෙදරින් පුළුවන් ඒව හොයාගෙන අපි තවන් දාලා තියෙනවා. බීජ නැති නිසා ලුණු වගා කරන්න හිතුවා. ගෙදරට අවශ්‍ය ප්‍රමාණය විදියට. හරි ගියොත් දිගටම සාර්ථකව කරගෙන යනවා. අඤ්ඤොක්ක දාලා තියෙනවා. පැලවලට පොහොර විදියට දැනට පොල් කුඩු ලුණු පොතු සුදු ලුණු පොතු තේකොළ මණ්ඩි වේලනවා. මේ නම් කොරෝනාට කලින් හැදිච්ච හදපු පැල නෙමෙයි.